සුබ දවසක් ඔබට. අද මම ගේන්නේ පෙන්වන්න යන්නේ වොෂින් මැෂින් එක. මෙන්න මේ වර්ගයේ තියෙන මේ වර්ගයේ සේදනේ තියෙන වොෂින් මැෂින් එක. මේකේ වතුර ලීක් වෙනවා. අනිත් එක මේක දුවන්නේ නැහැ. කටකට ගාලා පනිනවා මෝටරේ ලෙස්සනවා. මේකේ ඒ කොටස ඒ ඇක්ෂන් එක මාරු කරන්න ඇති පෙන්වන්න යන්නේ. බලමු මේ කැප් එක ගලවලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ ඇතුලේ තියෙනවා බෝල්ට් ඇණයක්. මේක ඇතුලේ ඉන්නේ මෙන්න මේ වගේ එකක් එන්නේ. මෙතෙන්ට ඇණේ හැවිලා තියෙන්නේ. මෙන්න මේකේ ඇතුලේ නට් තියෙන ඇණේ අපි ඒක ගලව ගන්න ඕනේ. යන්නේ ගලවපුවාම මේ කොටස මේක මෙහෙම එනවා උඩට. එන්නේ නැත්තම් පොඩ්ඩක් මේකෙන් උස්සලා අල්ලගෙන ඇනේට මොකක් හරි තියලා ඇනේ ගලවලා ඇනේට එතන මොකක් හරි තියලා ගහපුවාම ඒක ගැලවිලා එනවා අහකට. මෙන්න මේමයි තියෙන්නේ. එතකොට මේකේ මෙන්න මේ කොටසට මේක මෙහෙම සවි වෙලා තියෙන්නේ. මේක තමයි කොටස. මේක මෙහෙම සවි වෙලා තියෙන්නේ. ඇණේකි තමයි එතන සවි වෙන්නේ. දැන් අපි මේ කොටස යටින් ගලවලා ගන්න ඕනේ. මේ කොටස යටින් මෙෂින් ගලවලා ගන්න ඕනේ. මේක සිදු වෙන්නේ මෝටරේ වේගයෙන් කරගෙනකොට ඊට වඩා සුළු වේගකින් මෙන්න මේ කොටස උඩ කොටස කරගෙන තියෙන්නේ. මේක ගියර් එකක් ඇතුලේ තියෙන්නේ. ගියර් ටයිප් එකකට මේක වේගයෙන් කරගෙනවා. මේක මෙතන කරගෙන්නේ පොඩි ප්‍රමාණයක්. මේක වාර කීපයක් කරගෙනකොට මේක එකක් කරගෙන්න තියෙන්නේ. අපි දැන් යට කොටස ගලවලා ගමු. මේකේ මෙන්න මෙතන තියෙන සීල් එකක්. වතුර ලීක් වීම වළක්වන්න. ඒකෙන් තමයි වතුර ලීක් වෙන්නේ. මේ තියෙන්නේ ඒකේ සීල් එක. මෙන්න මේ සීල් එක තමයි ගෙවිච්චම සමහර විට මේ ඇක්සල් එක බුරුල් වෙච්චම මේක හෙල්ලෙන්න ගත්තා. මේක දැන් හෙල්ලෙනවා. මේ හෙල්ලීම නිසා ඒ අතරින් වතුර බහිනවා. එතකොට මේ සීල් එක මේක හෙල්ලෙන්නේ නැත්තම් මේ සීල් එක විතරක් දාපුවම ඇති. එතකොට මේක හෙල්ලෙනවා නම් මේ සම්පූර්ණ මේ සෙට් එකම මේකම දාන්න ඕනේ. හෙල්ලෙනවා නම් මේක ලෙස්සනවා නම් ජරතර ගාලා සද්ද ඇහෙනවා නම් හරියට දුවන්නේ නැත්නම් මේ සෙට් එකම දාන්න ඕනේ. නැත්නම් මෙන්න මේ සීල් එක විතරයි දාන්න ඕන. මේක රුපියල් 100 ගාණක් වෙන්නේ පොඩි මුදලක් වෙන්නේ. මෙතනින් මොකක් හරි දාලා ගලවලා ආපහු තියලා තද කරන්න තියෙන්නේ. මේකේ වෙන දෙයක් නෑ. ඒක බොහොම සරලයි. වතුර ලීක් වෙනවා නම් පළමුව මේක මේ කොටස ඉවත් කරලා ගලවලා ඊළඟට මෙතන තියෙන සීල් එක දාපුවම හරියනවා. මේක හෙල්ලෙනවා නම් හැබැයි දැන් මට අහන්නේ මෙතනින් බුරුල් ගෙවිලා තියෙන්නේ මේ ඇක්සල් එක. ඒක සෙට් එකම දාන්න වෙනවා. මේ තියෙන්නේ මේකේ මෝටරේ මේ බෙල්ට් එක හරහා තමයි මේ කපල් කරලා තියෙන එකට. අපි කලින් බෙල්ට් එක පන්න ගන්න ඕනේ. ඒක මේ මල්ලා මේකට පන්නලා හදට අරගෙන බෙල්ට් එක පන්නලා පැත්තකට කරලා ඊළඟට තියෙනවා මේකේ ගලවන්න මෙතන නට් එකක්. මේකේ මෙතන පේනවද නට් එකක්. මේ නට් එක මේක ගලවන්න ඕන.
මෙතන නට් එක තිබුණේ. මෙතන මේක කෙරවලේ මේ තියෙන්නේ මෙන්න මේක මේ කෙරවලේ නට් එක තමයි. එතකොට මේක ගන්න පුළුවන් අහකට. ආකට ගලවලා මේක ගලවලා මේක තමයි මේකේ මෙන්න මේ කොටසට හයි වෙලා තියෙන්නේ. මේකට මෙහෙම හයි වෙලා මේක අර මොටරේ දුවන්නේ. එතකොට මේක කරගෙනකොට මේ ඇක්සල් එක කරකලා වැඩ කරන්නේ. ඊළඟට තියෙනවා මෙන්න මේකේ මේ එන ඔක්කොම ගලවලා අයින් කරගන්න. එන හයක් තියෙනවා. මේ එන හය मोटरे ඊළඟට ඉතින් අයින් කළ බෙල්ට් එක බලපු බෙල්ට් එක කඩ තුල නම් හානි වෙලා නම් බෙල්ට් එක දාන්න හොඳයි. ඊළඟට මේ තියෙන්නේ අපි දැන් ගලවපු ඩොක් ගන්න ඕන හදලා එළියට මේක දාලා අලපුවම ඉබේම එළියට ඇදලා යනවා මේ විදිහට. මේ කොටස තමයි මේකේ නරක් කරලා තිබුණේ. ඒක දැන් අලුත් එකක් මේකට දාන්න යන්නේ. මේක තමයි මේක සුදුෙන් ජර බර ගාලා ලෙස්සනවා. මේක හරියට දුවන්නේ නැහැ. සමි කියලා තියෙනකොට මෙන්න මේ මැසේජ් වෙන්නේ. මේක සද්ද එනවනේ. මේක කරගෙනකොට මේක ඇතුලේ තියෙන ගියර් එක ඒක ලෙස්සනවා. කට ප්ලාස්ටික් තියෙන්නේ. ඒවා කැඩිලා ගිහිල්ලා. ඒ නිසා අපි ඊළඟට බලමු කොහොමද සරි කරන්න කියලා. දැන් මේකට මේක හයි කරන්න ඕන. මේ අලුත් එකක්. මේක අලුත් එකක්. අලුතෙන් ගන්න තියෙනවා. එකේ පුෂින් මැෂින් වර්ග වලට එක එක විදිහට ඉන්නේ. මේ වර්ගයට මේක තමයි ඉන්නේ. මේක අර වයපොල් කියන වර්ගයේ ඒක laundry machine කියලා කියනවා. මේ හේදන ක්‍රමයට laundry ක්‍රමයට ඉතා හොඳින් හේදනවා. මේකට රිදි වලට හානියක් නොවි. මේකට මේ විදිහට ඇන ටික දාලා
ඕන විදිහට හයි කරලා පිටත් කටියනේ දාලා නට් ටික දාලා ඉර කරගන්න ඕනේ. බුරුල් නොවෙන්න හොඳට ඉරට යන්න ඕනේ. ඊළඟට මේක මේ විදිහට මොටරේට අමුල්ලා බෙල්ට් එක මොටරේට අමුල්ලා මේ විදිහට පුලියටත් හරියට බෙල්ට් එක දාලා ගත්තම දැන් මේ ටික සම්පූර්ණයි. දැන් ඊළඟට තියෙන්නේ උඩින් හයි කරන්න. මෙතන මේ නට් එක දාලා මෙතන මේ නට් එකක් තියෙනවා. මේ නට් එක දාලා හිර කරලා ඊළඟට මෝටරේට සම්බන්ධ කරලා බෙල්ට් එක දැම්මා. එච්චරයි උතන තියෙන්නේ. ඊළඟට මෙතන කුණු තියෙනවා නම් සුද්ධ කර දාලා ඒක කුණු තියෙනවා යට සුද්ධ කරලා දාලා මේක මේ විදිහට මේක තියෙන මේ ඇක්සල් එකට දාලා මේ යන්නේ දාලා ඉර කරන්න තියෙන්නේ. එතකොට මේ විදිහට මේක දාලා ඊළඟට එතන මේ මැද්දට එන බෝල්ට් එකේ දාලා මේ පොඩි බෝල්ට් එකක් තියෙන එක දාලා හොඳට කිටි හිර කරගන්න ඕනේ. හොඳට හිර කරගන්න ඕනේ ඒක. එච්චරයි. දැන් හරි. දැන් පුළුවන් ටෙස්ට් කරලා බලන්න. අපි බලමු මේක වැඩ කරනවද කියලා. ටෙස්ට් කරලා බලමු. වැඩ කරනවා. පේන විදිහට වැඩ කරනවා. ඔක තමයි මේක එච්චර සංකීර්ණ දෙයක් නෑ. බොහොම සරලයි. ඔබට පුළුවන් පාසුවෙන් ඔබට පුළුවන් මේක රිපෙයාර් කරගන්න. ඔබට තියෙන්නේ කෑල්ල මිලදී ගන්න පමණයි. කලින් කලෝගෙන අරන් ගිහිල්ලා හරියටම ඒ කොටස් ඒ විදිහට තියෙනවා කියලා බලලා මිලදී ගත්තම කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මිලදී ගන්න ඉස්සෙල්ලා පරණ කෑල්ල අරගෙන යන්න ඕන. අරන් ගිහලා ඒක විදිහටම තියෙනවද කියලා බලලා මිලදී ගන්න ඕනේ. පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. ඒවා හරියට බලලා සමානද කියලා මිලදී ගෙනත් try කරගන්න. ඔබටම රිපෙයාර් කරගන්න පුළුවන්. ඊට පහසුයි. වේදමක් නැහැ. මැෂින් එකේ මේ උස්සගෙන යන්න ඕනේ නැහැ. ඊතර තියෙද්දිම හදා ගන්න පුළුවන්.
ඉතින් මගේ වීඩියෝ එක ඔබට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මම හිතනවා. මගේ channel එකට මගේ වීඩියෝ channel එකට subscribe කරලා වීඩියෝට like එකක් දාලා bell icon එක click කළොත් ඉදිරියට තව දේවල් ඔබට බලා ගන්න පුළුවන්. ඒ නිසා මගේ channel එකට subscribe එකක් දාන්න කරලා නැත්නම් like එකක් දාන්න. Thank you.